Hi, my friends. Welcome to my YouTube channel. This is the Daily English with Sandhu YouTube channel. Today, my lesson is be and don't be. What is the meaning of be and don't be? Then I'll explain it. ඊ කියලා කියන්නේ වෙන්න ඕන කියලා කියන අර්ථේ. ඒ කියන්නේ මට ගුරුවරයෙක් වෙන්න ඕන, මට වෛද්‍යවරයෙක් වෙන්න ඕන, මට නීතිඥවරයෙක් වෙන්න ඕන. මෙන්න මේ වගේ වෙන්න ඕන කියලා කියන අර්ථය තමයි මෙන්න මේ be කියන වචනයෙන් අදහස් කරන්නේ. ඔයාලට මතක ඇති පොඩි කාලේ ඔයාලගේ ගුරුවරු වැඩිහිටියෝ නෑදෑයෝ ඔයාලගෙන් අහනවා අනාගතයේ ඔයාලා කවුරු වෙන්නද කැමති කියලා. එතකොට ඔයාලා කියනවා මට ගුරුවරයෙක් වෙන්න ඕන, මට නීතිඥවරයෙක් වෙන්න ඕන, මට වෛද්‍යවරයෙක් වෙන්න ඕන. මෙන්න මේ වගේ අදහස් අපි කියනවා. ඒ වගේම තමයි එදිනෙදා කතා විවහාරය තුළ අපි නිරන්තරයෙන්ම මේ වචන පාවිච්චි කරනවා. ඒ කියන්නේ මට හොඳ ළමයෙක් වෙන්න ඕන, මට කරුණාවන්ත වෙන්න ඕන. මෙන්න මේ වගේ වචනත් අපි නිරන්තරයෙන් පාවිච්චි කරනවා. ඉතින් අපි බලමු මෙන්න මේ වෙන්න ඕන කියලා වචනේ අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. අපි ඒ සඳහා ඉංග්‍රීසි භාෂාවෙන් යොදා ගන්නවා be කියන වචනය. අපි දැන් බලමු මෙන්න මේ be කියන වචනේ යොදාගෙන කොහොමද අපි වාක්‍ය ගොඩනගන්නේ කියලා. මෙන්න මේ be කියන වචනේ යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කරනකොට අපිට පුළුවන් මෙන්න මේ be කියන වචනයට පස්සේ noun එකක් හරි adjective එකක් හරි එකතු කරන්න. ඒ කියන්නේ නාම පදයක් හරි විශේෂණ පදයක් හරි එකතු කරන්න පුළුවන්. Then I will give some example. First one is මට ගුරුවරයෙක් වෙන්න ඕන. How to say in English? I want to be a teacher. My second example is මට නීතිඥවරයෙක් වෙන්න ඕන. I want to be a lawyer. I want to be a lawyer. My third example is මට පුළුවන් ඔයාගේ ජීවිතේ කොටසක් වෙන්න. I can be a part of your life. I can be a part of your life. Fourth one is මට පුළුවන් ඔයාගේ හොඳම යාළුවා වෙන්න. I can be your best friend. My next example is ඔයාට පුළුවන් හොඳ ළමයෙක් වෙන්න. You can be a good child. ඒ වගේම තමයි මට වෙන්න බෑ කියලා කියන්නේ කොහොමද? අපි දැන් බලමු කොහොමද එහෙම කියන්නේ කියලා. My first example is මට බෑ මෝඩ වෙන්න. I can't be Polish. Second one is මට බෑ වෛද්‍යවරයෙක් වෙන්න. I can't be a doctor. Third one is මට බෑ අවංක වෙන්න. I can't be honest. Fourth one is මට බෑ ආත්මාර්ථකාමී වෙන්න. I can't be selfish. වෙන්න සහ වෙන්න බෑ කියලා කියන්න පුළුවන් වගේම වෙන්න එපා කියලා කියන්නත් පුළුවන්. කොහොමද අපි ඒක කියන්නේ? ඔයාලට නිරන්තරයෙන් ඇහිලා තියෙනව නේද? නරක ළමයෙක් වෙන්න එපා, ආත්මාර්ථකාමී වෙන්න එපා. මෙන්න මේ වගේ අදහස් ඔයාලට නිරන්තරයෙන් ඇහිලා තියෙනව නේද? අපි දැන් බලමු මෙන්න මේ වෙන්න එපා කියලා කියන්නේ කොහොමද කියලා. My first example is නරක පුද්ගලයෙක් වෙන්න එපා. Don't be a bad person. Second one is ආත්මාර්ථකාමී වෙන්න එපා. Don't be selfish. Third one is බොළඳ වෙන්න එපා. Don't be silly. Last example is වාචාල වෙන්න එපා. Don't be talkative. Today lesson is over. අද මම ගෙනාවු පාඩම ඔයාලට පැහැදිලිව අවබෝධ වෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ වගේ එදිනදා ඉංග්‍රීසි කතනයේදී අවශ්‍ය වන ඉංග්‍රීසි වාක්‍ය රටාවන් පිළිබඳව ඔයාලට දැනගන්න අවශ්‍ය නම් මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න, comment කරන්න, share කරන්න, ඒ වගේම like කරන්න කියලාත් මතක් කරනවා. එහෙනම් සුබ දවසක්.